බිලියන 289යි ආරක්ෂක වීදම. ගිය අවුරුද්දේ බිලියන 290යි. දැන් ගිය අවුරුද්දේ බිලියන 290ක් වෙච්ච ආරක්ෂක වීදම මේ අවුරුද්දේ බිලියන 26කින් බිලියන 16කින් වැඩි කරලා බිලියන 306ක් කරලා තියෙනවා. ඒතර ආරක්ෂක වීදම වැඩි වෙනවා. බිලියන 16කින් අධ්‍යාපන වීදම වැඩි වෙන කීයද බිලියන 2.5කින්. ඒතර මෙතන අපි නැගී යුතු ප්‍රශ්නයක් නේද කාගෙත් එක්ක යුද්ධ තියෙන්නේ එහෙමනම්. දැන් යුද්ධයක් නැතුව බිලියන 300ක් වෙන් කරන්න මොකටද? එතකොට ඒගොල්ලෝ එහෙමනම් අපිට හිතන්න වෙන්නේ ඒගොල්ලෝ යුද්ධයකට ලෑස්ති වෙනවා කාගෙත් එක්කද? මේ විදිහට රටේ ජනතාවගේ අධ්‍යාපන අයිතිවාසිකම් උල්ලංඝනය කරනවනම් ඒව උදුරු ගන්නවනම් සෞඛ්‍ය පහසුකම් උදුරු ගන්නවනම් රටේ අරාජ්‍ය ආයතන පෞද්ගලීකරණය කරනවනම් විශ්‍රාමිතව හපනවනම් මේ එන වැඩපිළිවෙල එන්නේ විශාල මහජන විරෝධය නිර්මාණය වෙන්නේ. ඒ නිසා මේ මහජන විරෝධය පාලනය කිරීම සඳහා කල්ැතුව ආරක්ෂක අංශ සතුටු කරලා ඒවට මුදල් වෙන් කරලා ඒවට අවශ්‍ය කරන ප්‍රතිවාදන වෙන් කරලා මිලදී ගැනීම කරලා ආණ්ඩු ලෑස්ති වෙනවා. ඉදිරිදී ආණ්ඩුවට එන නිමිත්තෙන මහ විරෝධයකට තමයි මේ ලෑස්ති වෙන්නේ. ඒ නිසා ආරක්ෂක වීදමට බෙදන්න හැන්ද උගලොන්ට දික් වෙනවා නම් අපි අහනවා අධ්‍යාපන අමාත්‍යාංශයට. අධ්‍යාපනයට මේ රටේ දරුවන්ගේ අනාගතේ බෙදන්න හැන්ද වෙන් වෙන්නේ දික් වෙන්නේ නැත්තේයි. ඉස්සර යුද්ධ දින කාලේ දවස ගානේ පැය ගානේ විනාඩියට මෙච්චරයි තප්පරයට මෙච්චරයි කියලා ගණන් හදද්දී ටීවියට දැම්මා. මේ යුද්ධය වුණා පස්සේ රටා දන්න පුළුවන් කියලා. දැන් අපි හනෝ යුද්ධ ඉවර වෙලා අවුරුදු ගණක් ඇද්දිත් රුපියල් බිලියන 360ක් ආරක්ෂක වීදම් වෙන් කරන්නේ කාගේ වුමනාවටද? කවුද එහෙම ඉල්ලුවේ? අධ්‍යාපන අමාත්‍යාංශයේ මුදල් කප කප, සෞඛ්‍ය අමාත්‍යාංශයේ මුදල් කප කප මේ විනාශේ මේ වෙන් කිරීම කරන්නේ මොකටද කියලා අපි ප්‍රශ්න කරනවා. අපිට අයවැය ආවන් පස්සේ මේ ඉතුරු මේක ඉතිරි සඳහන් ටික